Excuse me මල්ලි. ඔයි. කතා කරන්න පුළුවන්ද? ඔව්. ඔයාට මං මේ රුපියල් 500 දුන්නොත් ඔයාට පුළුවන්ද මං ඉල්ලන දේ මෙන්න මේ බෝඩ් එක යූස් කරලා හදලා දෙන්න? මං දන්නේ නෑ ඕවා. පොඩ්ඩක් මෙහෙ වරෙන්. ඇයි? Excuse me මචං. ඔව් කියන්න. කතා කරන්න පුළුවන්ද? පුළුවන් කියන්න. මං මෙන්න මේ රුපියල් 500 දුන්නොත් උඹට පුළුවන්ද මං ඉල්ලන දේ මෙන්න මේ බෝඩ් එක යූස් කරලා හදලා දෙන්න? පුළුවන්. පුළුවන්ද? සීරියස්ලි? මේ දෙකම ගනි. ඉතින් මචං උඹ හදලා දෙන්න ඕනේ මෙන්න මේ කොලේ ලියලා තියෙන දේ. කියවලා බලපන් මොකද්ද කියලා. පුළුවන්ද හදලා දෙන්න? පුළුවන්ද? 500නේ. සීරියස්ලි? කිය. යමු. බොහොම හිටා. එල එල. හදලා ඉවරයි. ඈ? හදලා ඉවරයි. වැඩ කරන්නේ කොහොමද මේක? ඉතින් ඔයාලත් මෙන්න මේ වගේ ලස්සන ප්‍රොජෙක්ට් කරන්න ආස නම් ඔයාලට අනිවාර්යෙන් ඕන කරන දෙයක් තමයි මෙන්න මේ Things in Net actuator board එක. ඉතින් ඔයාලත් මෙන්න මේ වටිනා බෝඩ් එක ඔයාලා ගෙදර ඩෙලිවර් කරගන්න ආස නම් අපේ සයිට් එක විසිට් කරලා ඔයාලට පුළුවන් මේක බයි කරන්න. www.thingsinnet.com. ඉතින් බෝඩ් එක බයි කරලා මේ වගේ වටිනා මැෂින්ස් හදාගන්න. එහෙනම් අපේ චැනල්ස් දෙකම සබ්ස්ක්‍රයිබ් කරන්න.